අද අපි ඔටෝ කාර් වොෂ් කරන තැනකට ගියා. මැනුවල් කාර් වොෂ් කරන තැනකුත් මෙතනම තියෙනවා. ඒ වුණාට ඔටෝ කරද්දි ගොඩක් ලේසි. මුලින්ම මෙතන අපිට ඉන්ස්ට්‍රක්ෂන්ස් තියෙනවා කොහොමද කරගන්න ඕනි කියලා. ඒ වගේම මෙතනින් අපිට පුළුවන් ඔප්ෂන් එකක් තෝරගන්න. මෙතනට තමයි අපි සල්ලි ගෙවන්න ඕනේ. කාඩ් වලින් පේමන්ට්ස් කරන්න පුළුවන්. සාමාන්‍යයෙන් ප්‍රීමියම් එකට යූරෝ 17ක් ගියා අපට. ඊට පස්සේ වොෂ් කරන එක ස්ටාර්ට් වෙනවා. අපිට තියෙන්නේ කොළ පාට අර ඈතින් පේන ඊතලේ රතු පාට වෙනකල් කාර් එක ඉස්සරහට ගන්න ඕනේ. ඊට පස්සේ වොෂ් කරන්න පටන් ගන්නවා. මුලින්ම වතුරෙන් හොඳට ක්ලීන් කරනවා. ඊට පස්සේ ෂැම්පූ වලින් හොඳට ක්ලීන් කරනවා. එක එක අපි තෝරගන්න පැකේජ් එකේ හැටියට වොෂ් කරන ටයිම් එක වෙනස් වෙනවා. සාමාන්‍යයෙන් විනාඩි 10ක් විතර මෙතනදි වොෂ් වෙනවා. ඊට පස්සේ අපිට තියෙන්නේ කාර් එක ඩ්‍රයි කරන තැනට අරගෙන යන්න. එතනින් ඔටෝ ඩ්‍රයි වෙනවා. ඊළඟට තියෙන්නේ ඔටෝ කාර් සර්විස් ඒරියා එක. අපිට පුළුවන් එයාර් වැකියුම් ඒ ඔක්කොම යූස් කරන්න. සාමාන්‍යයෙන් යූරෝ එකක් දීලා විනාඩි 5ක් අපිට වැකියුම් කරගන්න පුළුවන් කාර් එකේ ඇතුළ. කාඩ් එකෙන් පේමන්ට්ස් කරන්න පුළුවන්. සාමාන්‍ය විනාඩි 5කදී ඔක්කොම කාර් එක ඇතුළ අපිට වැකියුම් කරගන්න පුළුවන්. ඒ ටයිම් එක හොඳටම ඇති. ඉතින් එතන ටයිම් එක ඉන්ඩිකේට් වෙනවා. ඊළඟට අපි පෙට්‍රල් ගහන්න ගියා. මේ ඔක්කොම එකම තැනකින් කරගන්න පුළුවන්. ඒ නිසා හරිම ලේසි. ෆුල් ටැංක් කරා අද යූරෝ 55ක් වගේ තමයි යන්නේ ෆුල් ටැංක් කරන්න. ඊට පස්සේ අපිට මෙතනින් පෙට්‍රල් ගහලා පේමන්ට් කරන්න තියෙන්නේ සර්කල් K එක ඇතුළට. කාඩ් වලින් පේමන්ට්ස් කරන්න පුළුවන්.